වෙලා පෙරවරු 7යි විනාඩි 3යි මේ ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ ස්වදේශීය සේවය. මෙතක් පටන් සුභාර්ති කාලීන සංවාද මණ්ඩපය සමගින් ඔබට එක්වන්නට හැකි. දැනුම ලබාගමු උදෑසනකසේ සිතැඟි වඩාලම් දිය ඇල්ලකසේ සුභාරතී සුභාරතී දෙසවන සරසන වදනින සිතුවිලි උපදින හඬකින ඔබගේ නිවහන සොයා ඇදේ සුභාරතී සුභාරතී ආයිබෝන් සුබදාසනක් ඔබ හැම දිනාටම තියෙන සතුට පිරුණු යහපත් දවසක් ප්‍රාර්ථනා කරනවා. මේ දවස්වල අපි මේ වැඩි වශයෙන් තොරතුරු කරුණු මත බොහෝ දේවල් විශ්ලේෂණය කරනවා. ජීවිතය අලුත් තොරතුරු වර්තාවන් එනවා. හැම දවසකම හැම මොහොතකම එන තොරතුරක් ග්‍රහණය කරගන්න බැරි වුණොත් අපි ටිකක් පස්සට ගිය මිනිසුන්ද කියලා අපිට හිතෙනවා. එනිසා අලුත් තොරතුරුත් එක්ක යන්න පුළුවන් හැම විටම අපි ටිකක් ඒ වෙනුවෙන් කැප වෙන්න අවශ්‍යයි. මොකද දේශීය වශයෙන්, ගෝලීය වශයෙන් තොරතුරු වාර්තාකරණය හරිම ඉක්මනට අපිට වාර්තාවන් එනවා. අද සුභාර්තයේ සංවාද මණ්ඩපයේ අපිට ආරාධනාව කළ අපේ සොයුරු හිමානන්ද රායපක්ෂ බොහොම ස්තුතියි. අද සුභාර්තයේ සංවාද මණ්ඩපයේ අපි කතා බහ කරන්න බලාපොරොත්තු වෙන්නේ පවතින දේශපාලන තත්ත්වය, අපේ රටේ දේශපාලනික වටපිටාව, ජනතාව මොනවද හිතන්නේ, ජනතාව කොයි පැත්තකින්ද දේශපාලනය පිළිබඳව බලන්නේ. මොකද මිනිසා දේශපාලන සත්වයෙක්. එනිසා දේශපාලනයෙන් තොරව ජීවත් වීමත් ලිහිසිපාසු කාරණාවක් නෙවෙයි. ඉතින් එනිසාමයි කතාබහට අපි ආරාධනය කළා විද්වත් පාර්ශ්වයන් කීපයකට අද දවසේ සහභාගී වන්නට කියලා. අයි පළමුව පිළිගන්නවා අද දවසේ සුභාර්තයේ සංවාද මණ්ඩපයට පැමිණි ප්‍රවීණ දේශපාලන විචාරක, ඒ වගේම අපේ මාධ්‍ය ක්ෂේත්‍රයේ විවිධ තනතුරු ධර්මෙන් යහපත් මාධ්‍ය සම්ප්‍රදායක් හදන්න හැමදාමත් කැප වුණු වහන් සමරණායක මහත්ම සුබදැසනක්. ඒ වගේම අපිත් එක්ක ඉන්නවා කොළඹ විශ්වවිද්‍යාලයේ දේශපාලන විද්‍යාව හා රාජ්‍ය ප්‍රතිපත්ති අධ්‍යනාංශයේ ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය සහ ප්‍රජාතාන්ත්‍රික එකමුතුවේ කැඳවුම්කරු, ඒ වගේම මාධ්‍ය කලාව තුළ ප්‍රකට ගමනක් යමින් තවත් පරම්පරාවන් හදන ධම්මදසානායක ආචාර්යතුමනි සුබදැසනක් ඔබතුමාට. දැන් දේශපාලන වශයෙන් අපි මේ කතා බහ කරන විට වර්තමානයේදී අපට මේ හංගන්න දෙයක් නැහැ. පාර්ලිමේන්තු දේශපාලනය තමයි රටේ ප්‍රමුඛ කෝතිබෙන්. පාර්ලිමේන්තු බලය, බහුතර බලය, කාටද ආණ්ඩු බලය, කවුද පවනේන්තේ බහුතරය දිනාගෙන තිබෙන, මේ කියන කාරණාවන් පිළිබඳව අපි කතා බහ කරනවා. ඒත් එක්කම දහවන සංශෝධනය නැත්නම් අලුත් දේශපාලන සංශෝධන වල විප්ලවීය වෙනස කොයි වගේද රටට දැනෙන්නේ, අධිකරණ තීන්දු මෙන්න මේ කාරණා තමයි අග්‍රාමාත්‍ය ධුරේ වෙනස්කම් නවපත් කිරීම පිළිබඳව රට කතා බහ කරනවා. දැන් මේ මොහන් සමරණායක මහත්මයා, අපි මේ දේශපාලන වශයෙන් මේ කාරණාව දන්න නිසාම ඇත්තටම දේශපාලනයෙන් තොරව මිනිසෙක්ට ජීවත් වෙන්න බැරි තත්ත්වයකට පත්ුනේ කොහොමද කියලා පොඩ්ඩක් අපි අතීතයට ගියොත්, මිනිසාට දේශපාලනය අවශ්‍යමද, දේශපාලනයෙන් තොරව ජීවත් වෙන්න බැරිද, දේශපාලනය කොහොමද මිනිසුන්ට මේ ඇඟට පතර දැනෙන්නේ සමාජීය කතා බහත් එක්ක? ඉතාම දීර්ඝ ඉතිහාසයක් සහිත ප්‍රශ්නයක් තමයි සංජය ඔබ මට යොමු කළේ. ඉතින් මගේ කියවීම, මගේ දැනීම අනුව මිනිසා දේශපාලන සත්වේ. අනේ මට ඔය කිසිම දේශපාලනයක් නෑ කියන පුද්ගලයාත් ඇත්ත වශයෙන්ම දේශපාලනයට සම්බන්ධයි. ඔහුට තියෙන ගැටලුව ඔහු ඒ සම්බන්ධතාව තේරුම් නොගැනීම. ඒ කොහොමද? ඉතාම කෙටියෙන් මිනිස්සුන්ට උපතේ සිට මරණය දක්වා ජීවත් වෙන්න ඕන. ජීවත් වීම සඳහා ඔහුට බඩගින්නට ආහාර, ලෙඩට දුකට බෙහෙත්, අවුවැසි වලින් ආරක්ෂා වෙන්න නිවාස, ඇඳුම් පැළඳුම්, මේ ආදී දහසක් දේ අවශ්‍යයි. මේ අවශ්‍යතා සපුරාලන ද්‍රව්‍යන්ට අපි ආර්ථික සමාජ විද්‍යාවේදී කියනවා භාණ්ඩ හා සේවා. ඉතා කෙටි වචනයක්. භාණ්ඩ හා සේවා වලින් දෙක තුනක් ස්වභාව ධර්මයෙන් ලැබෙනවා නොමිලේ, මහන්සියකින් තොරව. දැන් ඒ ස්වභාව ධර්මයෙන් ලැබී තිබුණු සමහර දේවල් අද වෙන විට නොමිලේ ලැබෙන්නේ නැහැ. දැන් එක්තරා කාලයකදී වතුර අපි හිතුවා නිදහස් භාණ්ඩයක්, මිලක් නැති. නමුත් අද වතුර මිලක් සහිතයි. ඔක්සිජන් වායුව, හිරු එළිය වගේ නොමිලේ ලැබෙනවා. ඉතිරි සියල්ල
ඒ නොමිල ලැබෙනේවත් සමාර්ථංගවල දිමිලක් ගෙවන්න වෙනවා. ඔව්. ඉතිරි සියල්ල නිෂ්පාදනය කළ යුතුයි. නිෂ්පාදනය කිරීම සඳහා නිෂ්පාදන සාධක අවශ්‍යයි. නැත්නම් නිෂ්පාදන මාර්ග තියෙනවා නේද? ශ්‍රමය, ප්‍රාග්ධනය, ඒ කියන්නේ යන්ත්‍ර සූත්‍ර, උදළු පොළව ආදී වශයෙන්. ඉතින් අපි මේ මනුෂ්‍ය සමාජයේදී එක අවස්ථාවක බොහොම ඈතකදී මේ නිෂ්පාදනය සඳහා අවශ්‍ය වන නිෂ්පාදන සාධක නැත්නම් මේ factors of production නැත්නම් means of production පුජ්‍යලින්ගේ අයිතිය යටතටපත් වුණා. ඒතර ඒ අය තමයි තීරණය කරන්නේ භාණ්ඩ හා නිෂ්පාදන සේවා සිදු කරන්නේ කොහොමද, මොනවද නිපදවන්නේ, කොහොමද නිපදවන්නේ, බෙදා හරින්නේ කොහොමද කියලා. ඔව්. මේ මෙන්න මේ ප්‍රශ්න වලට උත්තර දීමේ ක්‍රියාදාමයේදී තමයි දේශපාලනය බිහි වෙන්නේ. ඒ නිසා ඔබ ජීවත් වෙනවා නම්, ඔබ භාණ්ඩ හා සේවා පරිභෝජනය කරනවා නම් ඔබ දේශපාලනයට සම්බන්ධයි. සංජය මට එකම දෙයක් කියන්න දෙන්න. එහෙම දේශපාලනයෙන් තොරව ඉන්න පුළුවන් කාල්පනික ලෝක දෙකක් තියෙනවා. එකක් තමයි බෞද්ධ සාහිත්‍යයේ එන කේතුමති රාජධානිය. කේතුමති රාජධානිය ගැන සද්ධර්ම රත්නාවලී කියන්නේ ඒ රාජධානියේ බඩසා නිසා දුක්ගන්න උන්නේ නැත. කියන්නේ බඩගන්න නිවන්න මහන්සි වෙන්න ඕනේ නැහැ. ඉබේම ආහාර ලැබෙනවා. නැත්තම් ක්‍රිස්තියානි ආගමේ උපන් උගන්වන මේ ඒදන්ගේ උයනේ. ඒකෙත් සියලු දේ නොමිලේ ලැබෙනවා ස්වභාව. එසේ නැති ඒ දෙකම කාල්පනිකයි. එසේ නැති මේ භෞතික ලෝකයේදී ජීවත් වීම සඳහා නිෂ්පාදනය කරන්න ඕන. නිෂ්පාදනය පිළිබඳ තීරණ ගන්න දීපල හිමි පන්තීන් විසින්. එවැනි වූ සමාජයක අනිවාර්යයෙන්ම අපි සියලු දෙනාම දේශපාලන සත්වයෝ බවට පත් වෙනවා. ඒක නිසා තමයි සංජය මේ විෂයන් හදාරනකොට පැරණි කාලෙදී දේශපාලන විද්‍යාවයි ආර්ථික විද්‍යාවයි වෙනම වෙනම නෙවෙයි හැදෑරුවේ. එක විෂයක් විදිහට ඒකට කිව්වේ පොලිටිකල් ඉකොනොමි. දැන් කාලේ තමයි ධම්මලාගේ වගේ මේක විෂය දෙකකට බෙදිලා තියෙන්නේ. හරි, මම එතනින් නවත්තන්නම් ඔබේ ප්‍රශ්නේ. ඊට හොඳ මේ ආරම්භයක් අපි දේශපාලන ආර්ථිකයක් දේශපාලනයට ආර ඔබ කිව්වා වගේ මේ සමහර කෙනා දේශපාලනයක් මට නැහැ. හොඳ උත්තරයක් ඔබතුමන් ලබා දුන්නු දෙ පාන්දරම. දැන් මේ වර්තමාන අපේ සමාජ ධාරාව තුළ දේශපාලනය කියවීම, පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදය, පාර්ලිමේන්තු බහුතරය, ආණ්ඩුපක්ෂයේ බලය මේ කියන කාරණාවන් පිළිබඳව ඇත්තම දැන් රටේ තිබෙන දේශපාලන අර්බුදය කොහොමද අපිට දැනෙන්නේ ධම්මසාරගමිතුමා? රටේ තියෙන දේශපාලන අර්බුදය සංජය මං හිතන්නේ මට දැන විදිහ මං කියන එක හොඳයි. ඔව්. එකක් මේක ඓතිහාසික අර්බුදයක්. ඒක මේ ඔක්තෝබර් මාසයේ 26 වෙනිදා පැන නැගුණු අර්බුදයක් නෙවෙයි. නමුත් අපිට පෙන්න දෙයක් තමයි බොහෝ පාර්ශව විශේෂයෙන්ම ගත්තොත් එහෙම මේ මොහොතේ මේ අර්බුදය වර්ධනය කිරීම සඳහා, අර්බුදය වර්ධනය කිරීම සඳහා මැදිහත් වී සිටින බොහෝ පාර්ශව මතු කරන්නේ අර්බුදයේ උපත, එහෙම නැත්නම් ප්‍රාදුර්භූත වීම මේ අර්බුදය සිද්ධ වුණේ ඔක්තෝබර් මාසේ 26 වෙනිදා කියලා. ඒ ගොඩක් පාර්ශවයේ අදහස මතු කරන කාරණේ තමයි ඒ ඔවුන් ටික දෙනා. ඔවුන් ටික දෙනා ඔක්තෝබර් මාසේ 26 වෙනිදා වෙනකන් මේ කිසිම අර්බුදයක් නැතුව ජීවත් වුණා. හැබැයි සමස්ත ජන සමාජය අවුරුදු ගණනාවක් තිස්සේ මහා අර්බුදයක ජීවත් වුණා. මම බොහොම සරල දෙයක් කියන්නම්. දැන් අපි ගත්තොත් එහෙම මේ රටේ අතිවිශාල වශයෙන් ගත්තට පස්සේ මේ නවීනපන්නේ වෙළඳ සැල්, එහෙම නැත්නම් ගත්තොත් සුපිරි කියන වෙළඳ සැල් විශාල පද්ධතියක් ගොඩ නගනවා සහ ගොඩ නැගීමෙන් පවතිනවා. ඒ හැම එකක් ඉස්සරහ පිටම යාචකයෝ කී දෙනෙක් ඉන්නවද? යාචකයෝ කී දෙනෙක් ඉන්නවද? අපිට පේන්නම ඉන්නවා. පේන්නම ඉන්නවා. හඳුන් කූරු විකුණන අය, කපුරු බෝල විකුණන අය, අනේ මහත්වෝ නෝනා කියා කර දෙන්න කියන අය. අපි ගත්තොත් වාහන තදබදය ඇති වෙන තැන්වල, නැත්තම් සිග්නල් ලයිට් තියෙන තැන්වල අති විශාල ප්‍රමාණයක් යාචකයෝ ඉන්නවා. ඒ යාචකෝ දිහා බලලා අපි ආණ්ඩුවේ ඉස්පිරිතාලවලට ගියාට පස්සේ අපේ රටේ මැදපන්තිය කොයිතරම් යාචකෝ බවට පත් වෙලා ඉන්නවාද? ඇඳන් යට, බිම, හිටගෙන, ප්ලාස්ටික් පුටුවල, ඉතාමත්ම අසරණ විදිහට. මම මේ ළඟ දවසක ගියා කරාපිටිය රෝහලේ ගාල්ලේ මගේ ඥාතියෙක් බලන්න. මට ගියාට පස්සේ දැනුණ දේ තමයි
මේ මනුෂ්‍ය ලෙඩ්ඩුද එහෙම නැත්නම් ගත්තොත් එම හිටර්ගේ මේ වදකඳ උරුවල ගාල් කළ හිටපු යුදෙව්වන්ද කියලා හිතුණා. ඒ තරමටම තත්ත්වය භයානකයි. ඒ නිසා මේක මේ හැමදාම මේ රටේ සැපවින්දා ඉතාමත්ම සුළු පිරිසක්, තමන්ගේ ජීවිත ඉතාමත්ම මනරම්මාකාරයකට නඩත්තු කළ සුළු පිරිසක්. හැබැයි අති බහුතරයක් ගත්තට පස්සේ හිටිය අර්බුදයක. දැන් මේ මොහොත වෙලා තියෙන්නේ අර අති බහුතරයක් හැමදාම හිටපු අර්බුදයේ තවමත් ඉද්දී අර්බුදේ නොහිටපු අර්බුදයක හිටියේ නැති ඉතාම සුළු පිරිසක් අර්බුදයකට ගිහින් තියෙනවා. ඒ නිසා වුන් කියනවා මෙන්න ඔක්තෝබර් 26 තමයි මේ සියල්ල සිද්ධ වුණේ කියලා. ඒ නිසා අපි මේක දකින්න ඕනේ එකක් තමයි අර මොහන් සම්බන්ධ කරා ඇත්තටම ගත්තොත් එහෙම මේ ආර්ථිකය සහ දේශපාලනය එකම කලාපයක් විදිහට තිබුණා කියන එක. ඒක ඇත්තටම ගත්තොත් මොහන් මේ දැන් වෙන්ව සැලකුවත් තවමත් එකට තමයි තියෙන්නේ. එතකොට මේක එක අතකින් අති දැවැන්ත ආර්ථික අර්බුදයක් වසර ගණනාවක් තිස්සේ අපි මේ රට විසින් නඩත්තු කරන ආර්ථික අර්බුදයක්. මොකද හේතුව මේ ආර්ථික අර්බුදය දේශපාලන පොහොර සහිතව ඉස්සරහට වර්ධනය වුණ එකක්. ලංකාවේ පාලක කල්ලිවලට මම එහෙමයි කියන්නේ, මොකද ලංකාවේ දේශපාලන පක්ෂ නැහැ, තියෙන්නේ කල්ලි රංචු. එතකොට ලංකාවේ දේශපාලන කල්ලිවලට ලංකාවේ පාලකයොන්ට නියෝජිතයොත් නැහැ, ඉන්නේ පාලකයෝ. මේ ගොපල්ලෝ වගේ, ඒ කියන්නේ පාලකයෝ ඉන්නේ. විතර මේ පාලකයන්ට මේ රටේ තීරණාත්මක අංශ 7ක් බාර වෙලා දැන් අවුරුදු 87ක් සංජය 1931. ඒකේ අධ්‍යාපන එකක්, සෞඛ්‍ය එකක්, පරිපාලන එකක්, මෙහෙම ගොඩක් ඒවා තියෙනවා. ග්‍රාම ප්‍රාදේශීය ප්‍රධාන ශේත්‍ර 7ක් පැවරුණා. ප්‍රධාන ශේත්‍ර 7ක් පැවතුණා. මම නිකන් කියන්නම් උදාහරණයක් විතර, 1932 SWRD බණ්ඩාරනායක ලංකාවේ ගම් සභා ක්‍රමය මුල් කරගත්ත ස්වයං පාලන ඒකක ගැන කතා කරන්නේ රාජ්‍ය මන්ත්‍රණ සභාවේ. ඔහු ප්‍රාදේශීය මේ පරිපාලන ඇමතිවරයා විදිහට බලය බෙදීම පිළිබඳව නෙවෙයි. අපි පටලවාගෙන හොඳ නැහැ සංජය, බලය බෙදීම නෙවෙයි, මේ අපේ රටේ තිබුණු ගම් සභා ක්‍රමයක් තිබුණා. පාලන ව්‍යුහය. ඒක ඒ ප්‍රාදේශීය පාලන ව්‍යුහ වලට ඉඩ දෙන්න ඕනි කියන කාරණේ. ප්‍රාදේශීය පාලන ව්‍යුහ වල පැවැත්ම අපි තහවුරු කරගන්න ඕනි කියන කාරණේ කිව්වේ 932 රාජ්‍ය මන්ත්‍රණ සභාවේ. ඒකේ මම මේ උදාහරණ ගත්තේ වෙන මොකටවත් නෙමෙයි. ඒ කාලෙින්දම මේ අපේ පාලකයන්ට මේ ලංකාව බාර වෙලා තිබුණේ. හැබැයි අවුරුදු 87ක් ගිය තැන අපේ අධ්‍යාපනය අද කොතනද තියෙන්නේ? ඒ කියන්නේ ලංකාවේ පරිපාලන තන්ත්‍රවල ඉන්න ඉහළ ලොක්කෝ, දේශපාලනේ ඉන්න ඉහළ ලොක්කෝ සියල්ලම මේ රටට ගරහනවා. මේ රටේ පරිපාලන ක්‍රමයට ගරහනවා, මේ රටේ අධ්‍යාපන ක්‍රමයට ගරහනවා. ගරහමින් ඔවුන් කරන දේ තමයි තමන්ගේ දූපුතුන් එක්කෝ පිටරට ආයතනවලට, විශ්වවිද්‍යාලවලට යොමු කරනවා, සහ එක්කෝ මේ රටේ තියෙන නොරටුන්ගේ ආයතන තියෙනවනේ, අධ්‍යාපන කඩ තියෙනවා, ඒවට දානවා. හැබැයි අර අංශවල ප්‍රධානින් කවුද? ඒ අංශවල ප්‍රධානින් ඒ ආයතනවල ලගිමින්, වැඩවසම් ප්‍රභුන් වගේ ලගිමින්, ඒවා උඩ කරණම් ගහමින්, ඒවයින් සියලු වරප්‍රසාද ලබමින්, ඒවට අවමන් කරමින්, තමන් ඉන්න ආයතනයටම අවමන් කරමින් ඒකේ අර්බුදය පෙන්නලා තමන් ළගේ ඥාති පිරිස වෙන තැනකට යොමු කරනවා. එතකොට අධ්‍යාපනයේ தත්ත්වය ඒකයි. සෞඛ්‍ය தත්ත්වය මම දැන් උදාහරණයක් ඉස්සලා ගත්තා. මෙහෙම ගත්තට පස්සේ මේ අවුරුදු 87ක අස්වැන්න මොකද්ද? අස්වැන්නක් නැහැ. බොල් තමයි අපි ඉස්සරහට මේ කීඩෑව ගහපු දේවල් තමයි අපි මේ අරගෙන තියෙන්නේ. ඔව්. එහෙම ගත්තට පස්සේ පෙන්න දෙයක් තමයි මේක කාලාන්තරයක් තිස්සේ වර්ධනය වුණු අර්බුදයක ප්‍රකාශයට පත්වීමක් තමයි එක්තරා විදිහකට දැන් මේ මොහොතේ අපි මූණ දී සිටින, එහෙම නැත්නම් ගත්තොත් අපි විසඳන්න හදන කාරණේ. එතකොට මේක අර ඓතිහාසික තත්ත්වයේ තිබියදී අපිට ඓතිහාසික තත්ත්වයන් කතා කරලා පමණක් මේකෙන් අපිට ගැලවීමක් නැහැ. නමුත් අපි මේ මොහොතේ ඇති වුණු ප්‍රශ්නේ අපි තේරුම් ගත යුතුයි. මොකද එකක් අපිට තේරුම් ගන්න පුළුවන් විදි දෙකක් තියෙනවා. එකක් තමයි ඒ අය කියන තොරතුරු අනුව. අනිත් එක තමයි අපේ නිරීක්ෂණ අනුව. දැන් එයාලා කියන විදිහට මේක කියනවා, කට්ටියක් කියනවා ප්‍රජාතන්ත්‍රවාදය පිළිබඳ අර්බුදයක් කියලා. ඉතින් අපි ඇත්තටම කැමති, විශේෂයෙන්ම මම දැන් මේ රටේ මැදහත් බලවේගයක් නියෝජනය කරන පුජ්‍යලෙක් බවට පත් වෙලා ඉන්න නිසා මම කැමති එයාගෙන් අහන්න, ඔබලා කියන ප්‍රජාතන්ත්‍රවාදය කුමක්ද? එය කී දෙනෙකුගේ ප්‍රජාතන්ත්‍රවාදයද කියන එක. තවත් කට්ටියක් කියන පාර්ලිමේන්තු සම්ප්‍රදාය සම්බන්ධ ප්‍රශ්නයක් කියලා. ඒගලගෙන් මට අහන්න තියෙන දේ තමයි, ඔබලා අවුරුදු
හතලි සතේ නංගත්තොත් එහෙම ඉස්සරහට නඩත්තු කරපු පාර්ලිමේන්තු සම්ප්‍රදායේ ඔය විනාස වෙනවායි කියන ගුණාගුණ මොනවද? නැත්තම් ඔය තරම්ම ශ්‍රේෂ්ඨ සම්ප්‍රදාය මොකක්ද කියලා මට එයාලගෙන් අහන්න සිද්ධ වෙනවා. ප්‍රශ්න කරන්න තියෙනවා. ප්‍රශ්න කරන්න ඕනි. මොකද අපි මේ රටේ ජනයා නියෝජනය කරන්නේ, අපි වැටුප් ගන්නෙ, අපි ඉගෙන ගත්තේ මේ රටේ ජනයාගේ මුදලින්. එනස අපි ණයයි. මේ රටට ණයයි. පාලක හොරකම් කරාට අපි කරන්නේ එයාගෙන් ඉල්ලගෙන අපි අපේ වැටුප් ගත්තා ගන්නවා, අපි මේ ඉගෙන ගත්තා. එතකොට ඔවුන් කියන පාර්ලිමේන්තු සම්ප්‍රදාය මොකක්ද කියලා, ඒ කියන්නේ ওই විනාශුනේ කියන එක අපිට අහන්න හිතනවා. අනිත් එක තමයි පාර්ලිමේන්තු සම්ප්‍රදාය විනාශ වෙන්න පටන් ගත්තේ ඔක්තෝබර් 26ද? එතකන් මොකුත් උනේ නැද්ද? එහෙම ගත්තොත් එම 2015 ජනවාරි මාසේ 9 වෙනිදා මේ පිහිටවපු ආණ්ඩුව කොයිතරම් දුරකට පාර්ලිමේන්තු සම්ප්‍රදායට එකඟද නැත්නම් ගැලපෙනවද? අනිත් පැත්තෙන් දිගින් දිගටම ආපු ක්‍රියාවලින් ටික ගත්තට පස්සේ පාර්ලිමේන්තුව මුල් කරගෙන ඒවා කොයිතරම් දුරකට පාර්ලිමේන්තු සම්ප්‍රදායකට ගැලපෙනවද? මෙහෙම ගත්තට පස්සේ පෙන්න දෙයක් තමයි මේ මොහොතේ කට්ටියක් පාර්ලිමේන්තුව රැස් වෙනවා. මොකද රැස් වෙනවද කියලා අපි දන්නේ නැහැ. තව කට්ටිය ඒ කට්ටියම අරලේගා මන්ත්‍රී අත්පත් කරගෙන ඉන්නවා. තව කට්ටියක් අග්‍රාමාත්‍ය ලේකම් කාර්යාලය අල්ලගෙන ඉන්නවා. තව කට්ටියක් ජනාධිපති ලේකම් කාර්යාලය අල්ලගෙන ඉන්නවා. දැන් මේ කට්ටියම අල්ලගෙන ඉන්නවා. රටේ ජනයා නන්නත්තර වෙලා ඉන්නවා. රටේ ජනයා නන්නත්තර වෙලා. තව කට්ටියක් මොකද කරන්නේ? සමහර කාන්තාවන් මට දැනනවා ඒ සටන් පාට පෝරු දැක්කම ඒවා ලංකාවට පෙන්වන පෝරු නන් නෙවෙයි. නෑ නෑ මම එහෙම කියන්නේ විදේශීය, මම ටික හරි පරිස්සම් සංජය කතා කරනට මම දන්නේ විදේශීය බලවේග දේවා කියලා. හැබැයි ඒක ලංකාවේ මිනිසුන්ට නම් නෙමෙයි පෙන්වන්නේ. ඒක අපසාහසික වෙන්න හොඳ නෑ. අපි දන්නේ නෑ. මොකද අපිට නෙවෙයි. ඒව දැක්කට පස්සේ ඒ පුවරු වල තියෙන සටන් පාඩ දැක්කට පස්සේ ඒව ලංකාවට පෙන්වෙනවා කියලා අපිට තේරෙන්නේ නැහැ. අනිත් පැත්තෙන් ගත්තට පස්සේ ලංකාවේ ඉන්නවා අතිශයින්ම මේ ගැටුම් निराකරණය පිළිබඳව එහෙම විශාල බුද්ධිමතුන්, ඇඳුරන්, මහඳුරන්, සාධාරණ සමාජකරුවන් මේ විශාල ප්‍රමාණයක් ඉන්නවා. ඒතර මේ ගොඩක් අය ජනවාරිවරු ඇත්තටම ගත්තොත් එම. දැන් මේ අය අපිට කතා කරන බවක් එන මේ රටේ ජනයාට කතා කරන බවක් පෙනෙන්නේ නැහැ. සහ ගැටුම් निराකරණය කරන්න ඕන ඉදිරිපත් වෙන්නේ නැහැ. උන් කරන්නේ ගැටුම තව තවත් වර්ධනය කරන එක. ඉතින් මෙහෙම ගත්තට පස්සේ ඊළට කලාකරුවන් කියලා ඉන්නව කට්ටියක්. ඒ කලාකරු මෙහෙම මෙහෙම එක එක අය එක එක දේවල් මේ වෙලාවේ කියනවා. හැබැයි මේ එක තැනකවත් අපිට පේන්නේ නැහැ මේ ගැටුම විසඳා ගන්න මාර්ගයක් ඉදිරිපත් කරන ගතිය. ඒ නිසා මම කතා කර වැඩිම මම හිතන්නේ මේ මොහොත ලංකාවේ දේශපාලන ඔබහුවේ දැනෙන විදිහ මොකක්ද කියලා මට දැනෙන විදිහ තමයි මේක අපි මේ මොහොතේ කෙටි කාලීනව හදිසිය විසඳගත්තේ නැත්නම් අති දැවැන්ත ආර්ථික, සමාජ, දේශපාලන අර්බුදයකට මේ රට ගෙනියනවා. එය කෙලවර වෙන්නේ බොහෝ දුරට එක්ක සිම්බා එහෙම නැත්නම් කෙන්‍යාව නැත්නම් සෝමාලියාව, ඉතෝපියාව වගේ රාජ්‍යයක් කිව්වට, නමට රාජ්‍යයක් කිව්වට රාජ්‍යයක් නොවන වේශනකාරී ආකෘතියකින් සමහර මේක කෙලවර වෙන්න පුළුවන්. අපි මේක ඉක්මනට විසඳගත්තේ නැත්නම් දේශපාලන ආර්ථික වශයෙන් රට පිළිබඳව මේ හිතන කාරණාව හරි වැදගත්. මොකද මේක මේ අපිට තනිව කරන්න බෑ, සමස්ත සමාජය මේක දැනට ගන්නට ඕනේ. දැන් අපේ මේ මොහන් සමරනායක මහත්මයා, පාර්ලිමේන්තු බහුතරය නැත්නම් පාර්ලිමේන්තු වල සමහර කරන පාර්ලිමේන්තු ඔලුගෙන ටික නියෝජනය කරන්නේ රටේ බහුතර බලයේද? රටේ මදෙන් සමහරවට මේ දැන් දකින එකක් තමයි අපි පාර්ලිමේන්තුවේ මන්ත්‍රීතුමාලාගේ බහුතරය කියන්නේ එක මතයක්. නමුත් සමාජ බලවේග නිර්මාණය කරලා තිබෙන මේ වෙලාවේ තව මතයක්. ඇත්තරම පාර්ලිමේන්තුවකට ශක්තිමත් ජනවරමක් නොතිබීම රටක අස්ථාවර භාවයට ඉඩක් ලැබෙනව නේද? පාර්ලිමේන්තුවට ශක්තිමත් රජයක් රටක බිහි කරගන්න බැරි නම් රටේ දේශපාලන අස්ථාවරතාවය වර්ධනය කරන්න ඒක හේතුපාදක වෙනව නේද? ඔව්, නිසැකවම ඉතින් රටේ අස්ථාවරත්වයක් තිබීම රටේ අභිවෘද්ධියට පැවැත්මට තර්ජනයක් වෙනවා. ඉතින් නමුත් මේක ටිකක් පළල් පරාසයක පිටවන්න අපි උත්සාහ කරමු. මම අර ධම්ම මුලින්ම කී අදහස සමග ඒ අදහසේ තමයි මම ඉන්නේ. මේ ඔක්තෝබර් 26 වෙනිදා ප්‍රකාශයට පත්ුනේ අපේ රට පමණක් නොවේ, අප වැනි රටවල් විශාල සංඛ්‍යාවක් මුහුණ පා සිටින දිගු කාලීන දේශපාලන ආර්ථික සමාජ අර්බුදයක්. මේ සමාජ අර්බුදේ මම මගේ දැක්ම හැටියට ප්‍රධාන පැති බලවේග කණ්ඩායම් දෙකක්, ධාරා දෙකක් තිබෙනවා. එකක් අපි අනුගමනය කළ යුතු දේශපාලන රටාව, අපේ ආර්ථික මාදිලිය, සමාජ සංස්ථාව කුමන ආකාරයකට විය යුතුද, අපි ලෝකයේ සෙසු රටවල් සමග පවත්වන සම්බන්ධතා කුමන ස්වරූපයක් ගත යුතුද කියන
මේ ප්‍රශ්න අරභයා අපේ රටේ දිගුකාලීන වශයෙන් ප්‍රවණතාවක් ලෙස ගතහොත් වැඩි පිරිසක් සිටින්නේ මම දකින විදිහට අපි ස්වාධීන ජාතියක් ලෙස පැවතිය යුතුයි. රට කුඩා වුණත් අපිට ශක්තිමත් ආර්ථිකයක් තිබිය යුතුයි. ඒ ශක්තිමත් පදනමේ සිට තමයි අපි බාහිර ලෝකයේ සමග සබඳතා ගොඩනගා ගත යුත්තේ. ඒ ආර්ථිකයේ ඵලය හැකිතරම් සාධාරණ ලෙස බෙදී යා යුතුයි. දැන් අර ධම්ම කිව්වේ සුපිරි වෙළඳ සැල් ඉදිරිපිට. සුපිරි වෙළඳ සැල් විතරක් නෙවෙයි අපේ රටේ තිබෙන ඉතාම උතුම් ආගමික ස්ථාන අසලත් මේ தත්ත්වය තමයි දකින්නට තිබෙන්නේ. දැන් අපි දුටුවා තව දකින්න කාරණයක්. අද අපේ රටේ අගනගරවල කොළඹ නුවර වගේ ප්‍රධාන කේන්ද්‍රයේ සහ අගනගරවල 80%ක් පමණ, ඊට පස්සේ ප්‍රධාන නගරවලින් බැහැර ප්‍රදේශවල 60%ක් විතර පමණත් ගම්බදත් අද සිල්ලර වෙළඳාම ඒක රාශී වෙලා තිබෙන්නේ. සුපර් මාකට් දාමයන් 3-4ක් අතේ. ඒ සුපර් මාකට් දිහා බැලලා අපි කියනවා අපේ රට දියුණුයි සංවර්ධිතයි හරිම මොඩර්න් කියලා. නමුත් ඒ සුපිරි වෙළඳසල් සමූහය නිසා ජීවනෝපාය අහිමි වූ සිල්ලර වෙළඳුන්ගේ සංඛ්‍යාව කෙතෙක්ද? මෙන්න මේ විදිහේ ප්‍රශ්න ලක්ෂ ගණන. ඔවුන්ගෙන් යැපුණු අයට මොකද උනේ? දැන් යුක්තිය ගැන, ප්‍රජාතන්ත්‍රවාදය ගැන, සාධාරණය ගැන කතා කරන කවුරුවත් මේ කතා කරනව ඔබ දැකලා තියෙනවද? එතකොට මෙන්න මේ ධාරා දෙකේදී මම දකින්නේ අපේ රටේ ජනතාවගෙන් බහුතරය සිටින්නේ අර මාකී චින්තන ධාරාවේ අඩු වැඩි වශයෙන්. සමහර කාලවලදී මිනිසුන්ට බරපතල වේදනා විඳින්නට සිදු වූ විට වෙනස් ව්‍යතිරේකයක් දකින්නට ලැබෙනවා. දැන් උදාහරණයක් දෙන්න පැහැදිලි කරන්න. 1977 දී එක්සත් ජාතික පක්ෂයට 6% බලයක් ලැබෙනවා. ඒ බලයට ප්‍රධාන හේතුව වෙන්නේ එක්සත් ජාතික පක්ෂයේ එදා ගෙනපු ආර්ථික ප්‍රතිපත්ති අධ්‍යයනය කළ නොවේ මිනිස්සු ඡන්දෙ දුන්නේ. 77 ආණ්ඩු සමයේ අගභාගයේදී මෙරට ජනතාවට විශාල පීඩා විඳින්න සිදු වුණා. පෝලිං වල සිටීම ආදී වශයෙන් සමහරට ඔබට මතක ඇති, නැතුව ඇති, මම නම් ඒක අත්දැක තිබෙනවා. ඉතින් ඒ හැරුණු විට සෑම අවස්ථාවකදීම මේ රටේ ජනතාවකින් බහුතරය කැමතිබෙන්නේ අර ස්වාධීන ජාතික ආර්ථිකයක්, දේශීයත්වය, සාධාරණත්වය පදනම් වූ ආර්ථික සමාජ සංස්ථාවකට. මෙහිදී මා දකිනවා අපේ රටේදී දේශීයත්වය නියෝජනය කරන දේශපාලන බලවේග තියෙනවා. ඒවා මම කියන්නේ අතිශයින් පවිත්‍රයි, ඒවා සිටින මිනිස්සු අදූෂිතයි, නොකිලිටි කියලා එහෙම නැහැ. ඒ ගැටලු දෙපැත්තම තියෙන. නමුත් ප්‍රධාන ධාරා දෙක ගත් විට අපිට පැහැදිලිව මේ බෙදීම දකින්න පුළුවන්. දැන් මට පැහැදිලි කරන්න දෙන්න මේ සංජය. 1977 දී බලයට එන JR ජයවර්ධනගේ ආණ්ඩුව 1994 දී මිනිස්සු ප්‍රතික්ෂේප කරනවා. ඒ ගමන් මාර්ගය. ඔව්. ඉන්පසු වුණට දීර්ඝ කාලයක් බලයට එන්න නොහැකි වෙනවා. 2001 දෙසැම්බර් මහමැතිවරණයෙන් නැවත වරක් එක්සත් ජාතික පක්ෂයේ ඔය ඉවත් වූ වගමැති රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ නායකත්වයෙන් බලය ගන්නවා. ඔහු පටන් ගන්නවා JR අවසන් කළ තැනින් වඩාත්ම ඉතාම ප්‍රබල විදියට ඔහුගේ ගමන පටන් ගන්නවා. ඒ ගමනේ ලියවිල්ල තමයි අර රිගේනින් ශ්‍රී ලංකා නැත්තම් යලි පුබුදුම ශ්‍රී ලංකා කියන ඒ ආර්ථික වැඩපිළිවෙල. ඒක මුළුමනින්ම අපේ රට පරාදීන රාජ්‍යයක් කරන මේ රට ගෝලීය ප්‍රවර්ධනයේ නිදහස් වෙළඳපළ බවට පත් කරන සිංගප්පූරු, තායිවානය, හොංකොං, ඩුබායි වැනි වෙළඳපළ බවට පත් කරන ආර්ථික මාදිලිය. ඒක ප්‍රතික්ෂේප කරනවා මිනිස්සු මේ රටේ. ඉන්පසු දිගින් දිගටම ඔහුට බලයට එන්න නොහැකි වෙනවා. ඉතින් මෙන්න නමුත් 2015 දී ඔවුන් සමත් වෙනවා ඒ බලවේගය. අතුරු මාර්ගයකින් පැමිණ තමන් අතට බලය ගන්න වෙන පැත්තකින්. ඔව්, වෙන පැත්තක අතුරු මාර්ගයකින් එනවා. හොඳ තැනක් ඔබ ඉන්න මට විනාඩියක් දෙන්න. අසන්න එක්කිනු දුරකතනේ සුබෝදාසනක්. ඔබට අයබෝවන්. කවුද මේ නම ගම කියන කතා කරන්න? සුබෝදාසනක් ඔබතුමන් ඇතුළු මහත්පුරු දෙල්ලන්ටත් මම හොරණින් ගුණවදින කතා කරන්නේ. මට මෙහෙම අදහසක් මතුවෙනවා මැතිතුමනි, මේ දේශපාලන එහෙම ගැවෙන්නේ මගේ මේ කියන කතාවට. දැන් හැමදාමත් අපි අහනවා සුභාරති වැඩසටහන්. ඉතුමල්ලගේ අදහස්
විවිධ අදහස් හොඳ අදහස් කියනවා, විවේචන කරනවා. බොහෝ දුරට එක පැත්තක් විවේචනය කරනවා, එක පැත්තක් ගැන කතා කරන්නෙම නැහැ. එමිතුමන්ට කියනවා නෙවෙයි, සාමාන්‍යයෙන් යන විදිහ. දැන් මම යෝජනා කරනවා ඔබතුමාලා විතරක් නෙවෙයි, පත්‍රයක ලිපියක් දැම්මත් අන්තිමට තියෙන යෝජනාවක්, යම්කිසි යෝජනාවක්, එතුමාගේ යම්කිසි යෝජනාවක්, කාලීන හොඳ රටට යහපත් යෝජනාවක්. ඒ වගේම මේ වැඩසටහනක් යනකොට මේ වෙන්නේ ඔබතුමාලාගේ තියෙන අවසාන යෝජනාවක්. රට වෙනුවෙන් විවේචනය කරලා ඉවරලා කියනවනේ, මෙන්න මේ විදිහට කළොත්, මෙන්න මේ විදිහට කළොත් රටේ ස්ථාවරතාවය පැත්තෙනවා, ජනතාවට සහනයක් ලැබෙනවා කියලා යෝජනා කරන්න ඕනේ. මොකද මේ යෝජනාව හරි හෝ යෝජනා කියන එක හරි වෙන්න පුළුවන්, වැරදි වෙන්න පුළුවන්. හොඳයි, අපිට පැහැදිලි. අපි මේ ඉතාමත්ම මේ හොඳ කතාවකට තමයි මුණ පුරාගෙන ආවේ. අපි වැඩගත් වෙන්නේ අපිට මේ යන ගමන ශක්තිමත් කරන අදහස් වලට. මොකද විකල්ප අදහස් උනත් කමන්නේ, අර පෙර සාකච්ඡා විග්‍රහ කිරීමට වඩා වටිනවා කාලය පැත්තර. ඔබතුමා හොඳ කතාවක් හිටියේ. ඔව්, මම වැඩි කතා කරනවද මන් දන්නේ. එතකොට 2015 ඒ ආණ්ඩු පෙරලි ව්‍යාපෘතියේදී අර මං කලින් කී බලවේගය, ඔව් වෙන පැත්තකින් බලයන්නේ, ඔව් කියන්නේ ගෝලීය ප්‍රාග්ධනයට අපේ රට යටත් කළ යුතුයි, ලෝකයේ අධිපති රටවලට අපි ගැට ගැසිය යුතුයි කියන එක, මේ රට විවෘත වෙළඳපළක් බවට පත් කළ යුතුයි, ජාතික ආර්ථිකයේ කියා දෙයක් නෑ කියන දර්ශනයේ පිහිටා සිටින අය 2015 පොදු අපේක්ෂකයේ ප්‍රයෝජන ගනිමින් බලය අතුරු මාර්ගයකින් පැමිණ අතට ගත්තා. එදා ඒ පොදු අපේක්ෂකයා කුමන හේතුවක් නිසා ඒ ව්‍යාපෘතියට එකතු වුණත්, මේ මගේ කියවීම, ඔහු ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ගර්භාෂයේ පිලිසිඳගෙන වැඩිලා එළියට පැමිණි තැනැත්තෙක්. ඔහුට තිබුණේ අර මාකි දෙවනි ධාරාවේ චින්තනය, ජාතික ආර්ථිකයක් තිබෙන්න, ස්වාධීනත්වයේ තිබෙන්න, මේ රට කියන එකට සංස්කෘතියක් කියලා දෙයක් තියෙනවා කියන එක. ඒතර මේ ව්‍යාපෘතියේ මේ පාර්ශ්ව දෙක නියෝජනය වුණා, එක පැත්තකින් එක්සත් ජාතික පක්ෂයෙන් අර පළමු එක, දෙවනි එක ජනාධිපතිවරයාගේ පාර්ශ්වයෙන්. ආරම්භයේ සිටම මේ දෙපිරිස අතර ගැටුමක් තිබුණා. සංජය, මේ තරම් කැමැත්තෙන් යහපාලන ප්‍රියාපතිට එකතු වුණු වත්මන් ජනාධිපතිතුමාට ඇයි සිද්ධ වුණේ මේ තීරණය ගන්න? ඔහු ඉතාම භක්තියෙන් තමයි මේ ව්‍යාපෘතිය ප්‍රොජෙක්ට් එකට හවුල් වුණේ. ආරම්භයේ සිටම මේ මතවාද දෙක අතර ක්‍රියා ගමන් මාර්ග දෙක අතර ගැටුමක් ඇති වුණා. ඒ ගැටුම එන්න එන්නම ඔබට වර්ධනය වුණා. මේහි ලක්ෂණ ගණනාවක් තියෙනවා. මම එකක් විතරක් කියන්න. 2015 ඔක්තෝබර් පළමුවෙනිදා මේ යහපාලන ආණ්ඩුව අර එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කවුන්සිලයට ආපු යෝජනාව, එනම් අපේ රටේ ආරක්ෂක හමුදා යුද අපරාධ කළා කියන යෝජනාව පිළිගත්තා. ඒකට සම අනුග්‍රාහකත්වයේ දැක්වුවා. ඒ අපේ හමුදා යුද අපරාධ කළාද නැද්ද කියන එක වෙනම කතාවක්. නමුත් මේ සහ වැදගත්කමක් සහිත යෝජනාවකට අනුග්‍රාහක සම අනුග්‍රාහකත්වය දක්වන විට රාජ්‍ය නායකයා දැනගෙන හිටියේ නැහැ. ඒ විදිහට ආපු ගමන තමයි මේ පුපුරා ගියේ. මේ පුපුරා යාමට සුමානයකට කලින් පැවති කැබිනට් රැස්වීමේදී අගමැතිවරයා යෝජනා කරනවා වෙන ඇමතිවරයෙක් මාර්ගයෙන් කොළඹ වරායේ නැගෙනහිර පර්යන්තයේ ඉන්දියාවට දෙන්න. ජනාධිපතිවරයා ඊට විරුද්ධ වෙනවා, විවේචනය කළා. ඒ අතරතුර තමයි ජනාධිපතිවරයා ඝාතනය කිරීමේ කුමන්ත්‍රණයක් ගැන කතාවක් මතුවෙන්නේ. මම දන්නේ නැහැ එහෙම කුමන්ත්‍රණයක් තියෙනවද නැද්ද කියලා, මට ඒ දැනුම නැති නිසා. මම මේ කියන්නේ අර ධම්ම මුලින් කී පටන් ගත්ත තැනට ගියොත් මේක දිගු කාලීන අර්බුදයක ප්‍රකාශනයක්. අන්න ඒ අර්බුදයේ හමුවේ තමයි අපි ඉන්නේ. ඒ අර්බුදයට විසඳුමක් සෙවීමේ තමයි මම හිතන්නේ අද දවසේ තම කාර්ය. මන්දනෑ මගේ ඉදිරි ලැබෙන වෙලාව ප්‍රයෝජන ගන්න ප්‍රමාණවත් නොවෙනවන මම විශ්වාස කරනවා. අපි අලුත්ින් පටන් ගනිමු කියලා. මේ අවුරුදු 70ක් ගත වෙලා හොඳටම පමා වෙලා තියෙද්දි වුණත්, මොකද මේ පාර්ලිමේන්තුව අසමත්, මේ අනුගමනය කරපු මුළු ඒ ආර්ථික සමාජ මාදිලියම අසමත් වෙලා තියෙනවා. ඒක හිඟන්න බී කරනවා නම් මිනිසුන්ට ලෙඩට දුකට බෙහෙත් ගන්න නැත්තම් ගොවීන්ට වී විකුණ ගන්න බැරි නම් එළවලු ගොවියට එළවලු ටික ගෙනහල්ලා දඹුල්ලේ කැලියට වීසි කරන්න වෙනවා නම් කිරි ගොවියට කිරි ටික පාර හලලා යන්න වෙනවා නම් ඒ සමාජ ක්‍රමයේ රෝගී එකක් බරපතල අර්බුදයක තියෙන එක. මගියෙකුට පහසුකම් ඇතුව බස් එකේ යන්න නැත්තම් සංජය උදේට හවසට බලන්න මීගමු ඉඳලා කළුතරේ ඉඳලා පානදුරේට ඉඳලා එන දුම්රිය ඒකම ඔබ බලන්න මේ දවස්වල ඔය ජනාධිපති මන්දිරයේ අරලිය ගහ මන්දිරයේ සිරිකට මූලස්ථානයේ තියෙන රැස්වීම වලට සහභාගි වෙලා යන මන්ත්‍රීවරු ගමන් කරන වාහන, ඔවුන්ට එහෙම වාහන පරිභාජනය කරන්න පරිහරණය කරන්න තියෙන අයිතිය මොකක්ද? සුදුසුකම කුමක්ද? මේක සමාජ ක්‍රමයේ අසමත්
ඒ නිසා අපි පටන් ගන්න නම් මේ අපි දැන් පිළිගන්නේ මේ ප්‍රජාතන්ත්‍රවාදී මැතිවරණ ක්‍රමවලින් රාජ්‍ය බලය මාරු කරන ක්‍රමය නිසා මම විශ්වාස කරනවා ඔව් මහා මැතිවරණයකට යම් මිනිස්සුන්ට අවස්ථාව දෙමු. මම කියන්නේ එක රැයින් සියල් සුන්දර වෙනමයි කියලා. නමුත් අඩුම ගානේ ඒ මැතිවරණයේදී අපේ රටේ ජනතාව තරමක් වූ බුද්ධිමත්ව කල්පනා කළොත් හොරු දූෂිතයෝ මුදලට තමන්ගේ මන්ත්‍රීකම විකුණන මිනිස්සු ඉවත් කරන දර්ශනයක් දැක්මක් වැඩපිළිවෙලක් තියෙන පිරිසක් අපිට බලයට පත් කරගන්න පුළුවන්. ඒ පිරිස කවුද කියලා අප දන්නේ නැහැ. ඒක ජනතාව තීරණය කරાવી. අන්න එවැනි ගමනකින් මේක අලුතෙන් පටන් ගමු. ඒ අලුත් ගමනේදී අපි හැම දිනාටම වගකීමක් තියෙනවා. නිරතුරුව අවදීන් සිටීමින් ඒ ගමන හරියට යනවද නැද්ද කියලා විමසා බලමින් හරි පාරේ යන්නේ නැත්නම් නිවැරදිම ගැට ගැනීම සඳහා එකතු වෙන. ඒකෙදී බුද්ධිමතුන්ට අද කාලේ බොහෝ බුද්ධිමතුන් කියන පිරිස අර විදේශ වලින් අරමුදල් සැපේන සංවිධාන වලට විකිණලා තියෙන්නේ. පූජ්‍ය පක්ෂයට කලාකරුවන්ට සියලු දෙනාට මේ වගකීම තියෙනවා. ඩොලර් මත. ඔව් මාධ්‍යකරුවන්ට. ඒක තමයි මගේ යෝජනාව. අතර දැන් හොඳ කතාවක් ඔබතුමන් කිව්වා. දැන් මේ කාරණාවත් එක්කම අපිට මේ දමසනායක මහත්මයා අපේ රටේ ආර්ථික ප්‍රතිපත්ති අපි දැක්ක ගෙවුණු රජයට හිටපු රජයට රනිල් වික්‍රමසිංහ මහත්මයා ප්‍රමුඛ රජයට තිබුණු දැඩි චෝදනාවක් තමයි සමාජයෙන් මහා සංගරත්නය හිරගත කරනවා. යුද්ධ අවසන් කර අනවරුවන් හිරගත කරනවා. දේශීය ආර්ථිකයට පණක් දෙන්නේ අපේ සම්පත්තික විකුණනවා. බටහිර ගැතිවාදීව කටයුතු කරන මෙන්න මේ කාරණා එක්ක සමාජයම විසින්ම දැඩි මතයක් ගෙනාවා. මේ රජය දැන් හිටිය ඇති. දැන් මේ රජය යන්න ඕනේ. ජනතාවට මේක ගැළපෙන්නේ. මේ කියන කාරණාව මහා සංගරත්නයෙන් පූජ්‍ය පක්ෂයෙන් දේශපාලන වශයෙන් සහ ග්‍රාමීය වශයෙන් සහ ගැළඹෙන ගෙවුණු පළාත් පාලම ඇතිවරණයෙන් පවා එහෙම මතයක් ආවා. ඇත්තටම අපේ ආර්ථික ප්‍රතිපත්තිය සැකසෙන්න ඕනේ කොයි වගේ තැනකදද දේශපාලනඥයෝ? මම හිතන්නේ සංජය අනේ සමාවෙන් මෙහෙම කිව්වට මට හිතෙන්නේ මහන් අපි සාකච්ඡාව මේ වැඩකට නැත්තනකට යමු ඉතන කියලා මට හිතෙන්නේ. අපි කතා කරන්න ඕනේ මේ රටේ ආර්ථික ප්‍රතිපත්තියද නැත්නම් දර්ශනයද නෙමෙයි සංජය. මේ වෙලාවේ මේ ගිනි ගන්නෝ. මේ වෙලාවේ රටක් ගිනි ගනිමින් තියෙනවා. මේක ගැන කතා කරන්න තුන් අපි වටෙන් වටෙන් වෙන වෙන මට තේරෙන්නේ නැහැ. මම දන්නේ වෙන විකාර කතා කරලා වැඩක් නැහැ කියන කතාව මගේ නම් හැඟීම. ආර්ථික ප්‍රතිපත්තිවත් මොකක්වත් නෙමෙයි සංජය. මම මහන් කියපු තැනින් පටන් ගන්නම් මගේ කතාව. මේ ගින්න නිවන්නේ කොහොමද? මේ නිවන මේ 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 ගින්න නිවන්නේ කොහොමද? හරි. මේ ගින්න නිවන්න කෙටි කාලින සහ දීර්ඝ කාලින විසඳුම් තියෙනවා. කෙටි කාලින සහ දීර්ඝ කාලින විසඳුම් තියෙනවා. එකක් තමයි අර මහන් යෝජනා කරපු කාරණේ. මේ අර්බුදය තුල පීඩාවටපත් වෙන්නේ අතිශයින්ම බරපතලාකාරයෙන් මේ රටේ කෝටි ගණනක් වුණු මහජනය, පොදු ජනය. ඒ වගේම සදාකාලිකව දුක් විඳින්න ඉන්න මේ රටේ පහළ පන්තිකයෝ. එතකොට අපිට අවශ්‍ය වෙන්නේ මේ මොහොතේ අඩුම ගානේ කෙටි කාලීනව මේක විසඳා ගැනීම සම්බන්ධව මොකක්ද අපිට ගන්න පුළුවන් ක්‍රියාමාර්ගය, නැත්නම් අපි සමාජයට මොකද්ද යෝජනා කරන්නේ කියන එක. එහෙම තැනකදී මම කැමති මොහන් ඉදිරිපත් කරපු යෝජනාවත් එක්ක හිටගන්න. හේතුව තමයි මේක අපි දිගින් දිගටම ඉදිරිපත් කරන යෝජනාවක්. මොකද හේතුව මේ පාර්ලිමේන්තුව ම තමයි අර්බුදය. මේ පාර්ලිමේන්තු සංයුතියම තමයි එක පැත්තකින් අර්බුදයේ ප්‍රධානම සාධකය. සාධක තව කීපයක් තියෙනවා. අපි ගමු මෙහෙම. දැන් 2015 ජනවාරි 9 ඉඳන් ඉස්සරහට එන මේ පාර්ලිමේන්තුව තුල කිසිදු කණ්ඩායමකට කිසිදු කල්ලියකට 113ක් නැහැ. තනි කල්ලියකට 113ක් නැහැ. බහුතරයක් නැහැ. පාර්ලිමේන්තුවේ. එතකොට මේ 113ක් නැති තත්වය තුල මේ කල්ලිවලට සිද්ධ වෙන දෙයක් තමයි එළියේ මැතිවරණයේදී කොයි තරම් ගහමරා ගත්තත් පාර්ලිමේන්තුව ඇතුලේ තම තමන්ගේ ධනය බලය පිළිබඳව තියෙන කෑදරකම නිසා සන්ධානගත වෙන්න. ඒ සන්ධානගත වුණාට පස්සේ ඒ කට්ටිය හැමදාම අනියත බියකින් ජීවත් වෙනවා. කොයි මොහොතේ මේ සන්ධානය කැඩෙයිද? කොයි මොහොතේ මේක කැඩෙයිද? කැඩුනොත් එහෙම අපි මේ ලබන බලය, තනතුරු, වරප්‍රසාද කොයි මොහොතේ නැති වෙලා යයිද කියන බයෙන් ඉන්නවා. ඒ නිසා 2015 ජනවාරි 9 සිටත් 2015 අගෝස්තු මාසයේ මොහන් මට දින මතක නැ මැතිවරණයේ තිබුණු 17 ඊට පස්සේ 18 සිටත් මොවුන් හැමදාම හිටියේ මේ පාර්ලිමේන්තුවේ ජීවත් උනේ පාර්ලිමේන්තුවේ ඉන්න ඒ බලව්‍යුහයට අනතුරක් වෙයිද කියලා. කවුරු හරි බලය ඩැහගනීද කියලා. ඒ හැරෙනකොට මට සංජය කියන්න ඔවුන් මේ රටේ ජනයාගේ පොදු මහ ජනයාගේ යහ පැවැත්ම වෙනුවෙන් යහ ජීවනය වෙනුවෙන් හරි ඔවුන්ගේ සුබ සාධනය වෙනුවෙන්
ගත්ත ක්‍රියාමාර්ගමනවාද කියලා. ඒ වගෙන හිතන්න සංවාද කරන්න විවාද කරන්න වෙලාවක් නෑ. මොකද හේතුව හැම තිස්සම හිතන්න වෙනවා, අරයා යයිද, මෙයා එයිද, අපේ මේ හවුල කැඩෙයිද, වෙන හවුලක් හැදෙයිද. තනි කරම ඔක්තෝම්බර් 26 වෙනදා වෙනකම්ම ආවේ ඔය ක්‍රමය තමයි. දැන් තියෙන්නේ එහෙම තමයි. එතකොට ඒක කලින් ඒ දවස්වල ඒක පාර්ලිමේන්තුව ඇතුලේ තිබුණා, දැන් එළියේ තියෙනවා. එතකොට දැන් මේ කාටවත් එක කල්ලියකටවත් 113ක් නැති පාර්ලිමේන්තුව ඇතුලේ හදාගත්ත ආණ්ඩුව වනාහි, නැත්තම් ඒවා අර මේ හැමතිස්සම හදාගත්ත අයම බයෙන් ඉන්න ආණ්ඩු. කොයිලයි කැඩෙයිද කැඩෙයිද කියලා. මෙහෙම පාර්ලිමේන්තුවක් තියෙනකොට පුළුවන් ද රටක් අපිට දියුණු කරන්න සංජය? දියුණු කරන්න බැහැ. බැරි නිසා උන දේ තමයි ඒ කට්ටියගේ අර්බුදය ඉතාමත්ම තීරණාත්මක තැනට ඇවිල්ලා පුපුරනවා ඔක්තෝබර් මාසේ 26 වෙනිදා. දැන් මොකක්ද අපේ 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 යෝජනාව? අපි යෝජනා කරන ප්‍රධාන කාරණේ තමයි අර මොහන් කියපේකට මං ඉතාමත්ම එකඟයි. අපි විශ්වාස කරන්නේ නැහැ මහමැතිවරණයක් තියලා පාර්ලිමේන්තුවේ පැහැදිලි ආණ්ඩුවක් සහ පැහැදිලි විපක්ෂයක් පිහිටුවා ගත්ත පමණින් මේ ඓතිහාසික ප්‍රශ්න වලට මොහන් උත්තර දෙනවා කියලා ෂණිකව. එහෙම නැහැ. ඒ හැම එකටම අපිත් මැදිහත් වෙන්න ඕනේ. නමුත් පාර්ලිමේන්තු මැතිවරණ තිබුවට පස්සේ අපිට කියන්න පුළුවන් අපේ නිරීක්ෂණ අනුව එක දෙයක් සිද්ධ වෙනවා. අනිවාර්යයෙන්ම බහුතරයක් සහිත ආණ්ඩු පක්ෂයක් සහ බහුතරයක් සහිත විපක්ෂයක් පාර්ලිමේන්තුව තුළ නිර්මාණය වෙනවා. ඒක අපිට පැහැදිලි. කවුද කියන එක අපි දන්නේ. ඒක මැතිවරණෙන් තීරණය වෙන්නේ. ඒතර ඒක කරගැනීමේ අයිතිය මේ රටේ ජනයාට දිය යුතුයිනේ. දැන් වෙලා තියෙන්නේ ජනයාගෙන් මේක පැහැරගෙන මංකොල්ලකාගෙන මේ කර ආයතනයක හිර කරගෙන පාර්ලිමේන්තු සම්ප්‍රදාය අයිතිය ප්‍රජාතන්ත්‍රවාදයක බෝලේ එහෙට මෙහෙට පාස් කර කර ඉන්නවා. ඒ නිසා අපේ යෝජනාව පාර්ලිමේන්තු මැතිවරණයකට යා යුතුයි. ඒක හැබැයි කෙටි කාලීනයි. දිගු කාලීනව පිසුනුන් පස්සේ කතා කරමු ඕන නම් වෙලා තියෙන විදිහට. නමුත් මූලික වශයෙන්ම මේ රටේ ජනයාගේ අයිතියක් මිස පාර්ලිමේන්තු මැතිවරණ, මේ රටේ ජනයාගේ අයිතියක් මිස ව්‍යවස්ථාදායකය, විධායකය සහ අධිකරණය කියන ආයතන තුන නැතුව ඒ අයගේ අයිතියක් නෙවෙයි. ව්‍යවස්ථාදායක හිතාගෙන ඉන්නවනම් ව්‍යවස්ථාදායකයේ ඉන්න අයගේ තමයි ව්‍යවස්ථාදායකය කියලා, විධායක හිතා ඉන්නවනම් විධායකයේ ඉන්න අයගේ තමයි විධායකය කියලා, අධිකරණය හිතා ඉන්නවනම් අධිකරණයේ ඉන්න අයගේ තමයි අධිකරණය කියලා. ඒක නිකන් අර කඩේ මගේ කියනවා වගේ, කඩේ ඉන්න මුදලාලි. අපි කඩේට ගියේ නැත්තම් ඉවරයිනේ. ඒත් කඩෙත් ඉවරයි. හැබැයි ඊට වඩා ගැඹුරුයිනේ මේක. ඒතර මේ කියන ආයතන තුම මේ රටේ මිනිස්සුන්ගේ. ඉතින් මේ ආයතන වල පැවැත්ම අර්බුදයට ගිහිලා තියෙන මොහොතක ඒ අර්බුදය නවත්තා යම්කිසි විදිය ප්‍රතිසංස්කරණයක් ඉදිරිපත් කර ගැනීම සම්බන්ධ අයිතිය මහජනයාට දිය යුතුයි. ඒ නිසා මම හිතන්නේ සංජය මේ මම සමග ගමනාව වෙන්න බෑ. මම වෙන පැත්තකට අරන් ගියා වගේ පෙන්වනනම් කතාව වෙන පැත්තකට නෙමෙයි මම අරන් ගියේ. මොකද හේතුව මේ වෙලාව අපිට මම නම් හිතන්නේ අර මේ පොයිබාග් තීසිස් එකේ මේ අන්තිම එක දාර්ශනිකව විවිධාකාරයෙන් ලෝකය විග්‍රහ කරා. නමුත් වැදගත් වෙන්නේ ලෝකය වෙනස් කරන එක. ඉතින් දර්ශන අපි පස්සේ කතා කරමු. දර්ශන කතා කරමු. ප්‍රතිපත්ති අපි පස්සේ කතා කරමු. හැබැයි මේ ගේ ගිනි ගන්නවා. අර මහාචාර්ය කාලුපොන්සේක කාලාන්තරයත් ඉදිරිපත් කරා බෙස්ට් ගේ බණ. මේ ගිනි අරන් තියෙද්දි එකෙන් එළියට එනවා මිසක් එළිය සනීපද, සුවදායකද, සුළං හමනවද, සීතල වතුර තියෙනවද වගේ අහා ඉඳලා වැඩක් නැහැ සංජය. මේ ප්‍රශ්නෙට අපි හදිසි උත්තරයක් හොයමු. හදිසි උත්තරෙන් පස්සේ ඒ නිසුඹුවෙන් අපි ලොකු වැඩ පිළිකරට යමු. ඒකද අර මහින් යෝජනා කරන කාරණේ. මෙරට ජනයා මුල් කරගත්ත ජනයාගේ ජනයාට සාධාරණයක් සිද්ධ වෙන ජනයාට සාධාරණයක් සිද්ධ වෙන සමාජ මහන් මම චූටි කාරණා කියලා නවත්තන මේකෙදි. ඒක තමයි දැන් කතා කරන විශේෂයෙන්ම ගත්තොත් එහෙම ජනවාරි සම්බන්ධ වුණු අය, ජනවාරි සම්බන්ධ වුණු අපි කෙලින් කියමු මේක සාධාරණ සමාජයක් සඳහා වූ ජනතා ව්‍යාපාරය, පුරවැසි බලය, අලුත් පරපුර, මේ සේරම කට්ටිය දැන් ආපෝසරයක් කියන ප්‍රජාතන්ත්‍රවාදී විනාශ වුණෝ කියලා කෑ ගහනවා. දැන් මම අහන්නේ ඒ අයගෙන් අපිට අහන්න වෙනවා. අපි නැති හින්දා ඔව් කමන්න ඇහෙනවනේ. අපි අහමු කොහේද යරි තැනක උත්තර දෙන්න. ඔබලා ළඟ නැති එක ගැන අපි දුක් වෙනවා. නමුත් අහනවා මම, ඔබලා මේ රටේ අධ්‍යාපන ක්‍රමය තුළ සාධාරණය සහ ප්‍රජාතන්ත්‍රවාදය දැක තිබේද? ඔබලා මේ රටේ සෞඛ්‍ය ක්ෂේත්‍රය තුළ සාධාරණය සහ ප්‍රජාතන්ත්‍රවාදය දැක තිබේද? ඔබලා මේ රටේ මාර්ග මගී ප්‍රවාහනය තුළ සාධාරණය සහ ප්‍රජාතන්ත්‍රවාදය දැක තිබේද? ඔබලා මේ රටේ කුසි ක්ෂේත්‍රය තුළ, දීවර ක්ෂේත්‍රය තුළ, පතල් කැණින් මේ ක්ෂේත්‍රය තුළ සාධාරණය සහ ප්‍රජාතන්ත්‍රවාදය දැක තිබේද? නැත. දැක නැතිනම් මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය සහ සාධාරණය තිබුණේ නැහැ. ඒතර මොකද්ද මේ? එහෙනම් මේ පනේ හිටින්නේ කාගේ ප්‍රජාතන්ත්‍රවාදය සහ කාගේ සාධාරණය වෙනුවෙන්ද? මේක අපි ඇසියුතු දෙයක්නේ. ඉතින් එවැනි තත්ත්වයක් තුළ අපි මේ රටේ ආර්ථිකය, දේශපාලනය,
සහ සමාජය විශේෂම ආර්ථික සද්දේශපාලනය සාධාරණ පදනමක් උඩ හැමෝගෙම හිතසුව පිණිස බෙදී යන ආකාරයේ සාධාරණයක් මත සමාකරින් නෙමෙයි කිමුකෝ අපි කට්ටිය බය වෙන හින්දා සාධාරණ ආකාරයෙන් බෙදී යන ආකාරයේ ව්‍යුහයක් අපි ඉදිරියේදී නිර්මාණය කරගන්න ඕනි. හැබැයි ඊට පෙර මේ ගිනි ගන්න ගේන් එළියට පනින්න ඕනි. ඒකට නම් අවශ්‍ය වෙන්නේ සංජය මහා මැතිවරණයක් පමණයි. සමහර අය කියනවා පාර්ලිමේන්තු ජනාධිපතිවරණයක් ඕනේ කියලා. ජනාධිපතිවරණයකින් ඕනි කියලා කියන අය හදන්නේ මේ කාටවත් බහුතරයක් නැති කල්ලි දේශපාලනේ ආපෞසරයක් පාර්ලිමේන්තු තුල නඩත්තු කරන්න. ඒකෙන් වෙන්නේ තවත් විනාශයක්. ඒ නිසා අපේ යෝජනාව මම අපේ කියලා කියන්නේ මොහංගෙත් එක්ක යෝජනාව හින්දා පාර්ලිමේන්තු මහා මැතිවරණයක්. දේශපාලන වශයෙන් මේකිනේ කාරණාවක් එක්ක දැන් අතර ඔබ වගේ මේ සමහර කෙනා ජනාධිපතිවරණයක් තියන්න සමහර කෙනා පාර්ලිමේන්තු මැතිවරණයක් තියන්න කියලා අරමුදේ තිබෙන පාර්ලිමේන්තුවේ එහි තමයි දැන් මේ කාරණාව තිබෙන්නේ. දැන් මොහොන් සමනායක මහත්මයා ඇත්තම දැන් මේ වන විට මේ ගිනි ගනිමින් තිබෙන සමාජ ප්‍රශ්නය निराකරණය කර ගැනීමට නම් નિවරදි ලෙසම ජනතාව දේශපාලනඥයන් පක්ෂ සහ පාලකයන් කොතනටද යා යුත්තේ? ඔව් දැන් අපේ ජනතාවටත් වැරදිලා තියෙනවා. ජනතාව තෝරගත්ත නියෝජිතය ජනතාව මුළුමනින් අතරමං කළා තියෙනවා. තමන් පොරොන්දු දේ ඉටු කිරීම පැහැර හැරලා තියෙනවා. අපි ඉන්නේ බරපතල සමාජ දේශපාලන අර්බුදයක. මේන් ගොඩ ඒම සඳහා තමයි මම කලින් ප්‍රකාශ කළේ අපි අලුත් සංස්කෘතියක් අලුත් ගමනකට මුල පුරමු. මේක කියන එක ලේසි, ක්‍රියාත්මක කිරීම හරිම අපහසුයි. නමුත් හැම විටම අර චීන ප්‍රස්තාව පිරුලක් තියෙනවා ලීග දහසක ගමන ආරම්භ වෙන්නේ පළමු පියවරෙන් කියලා. ඉතින් පළමු පියවර අලුතෙන් තියමු මේ අතීතයේදී සිදු වූ වැරදි වලින් පාඩම් උගනිමින්. දැන් මේ අර්බුදයේ ස්වභාවය කියන මේ පාර්ලිමේන්තුවේ ඇත්ත ස්වභාවය ගතහොත් එහි සිටින මිනිස් අයගෙන් මේ රටේ සැබෑ ජනතාවගේ උවමනා නියෝජනය වෙනවද? සංජය මේ අපේ ආණ්ඩුවේ ආයතනයක් තියෙනවා ජනහා සංඛ්‍යාලේඛන දෙපාර්තමේන්තුව. ඒ ආයතනය අවුරුදු 3කට වරක් සමීක්ෂණයක් කරනවා කුටුම්බ ආදායම් වියදම් සමීක්ෂණය කියලා. අන්තිමට ඒ සමීක්ෂණ වාර්තාව එළිදකින්නේ 2016. ඒ වාර්තාව අනුව අපේ රටේ ජනගහණයෙන් 80%ක් අඩු ආදායම් ලබන අය 80%ක් 80%. ඒ සමීක්ෂණයේ හැටියට මේක සමාජවාදීන්ගේ හෝ කමියුනිස්ට්වාදීන්ගේ සමීක්ෂණයක් නෙමෙයි ආණ්ඩුවේම ආයතන. ඒක කියන විදිහට මේ රටේ ජනයාගෙන් ඉහළම ආදායම් ලබන 20% අපේ රටේ අවුරුද්දක් තුළ උත්පාදනය කරන ආර්ථික නිමැවුමෙන් නිෂ්පාදනයෙන් 52%ක් හිමි කරගන්නවා. ආදායම් ඉනිමගේ යටම ඉන්න 20%ට හිමි වෙන්නේ 5%ක් පමණයි. ඉතින් මෙන්න මේ සමාජ ක්‍රමයේ අර්බුදයේ පුපුරා යාමක් තමයි දැන් මේ සිදුවෙලා අපි ඒක විඳවමින් සිටින්නේ. ඉතින් එතනින් මිදෙන්නට නම් අපි අලුත් ගමනක් යන්න ඕනේ. ජනතාව දැනුවත් කරමින් ඔවුන්ට හිමි වගකීම තේරුම් කර දෙමින් මා විශ්වාස කරනවා හුදෙක් මැතිවරණයකට යනවා පමණක් නොවේ, මැතිවරණයකදී බලය ගැනීම සඳහා ඉදිරිපත් වන දේශපාලන බලවේග නැත්තම් මේ දේශපාලන පෙළගැසීම් පොලිටිකල් ෆෝමේෂන්ස් කියලා කියන්නේ ඒ අය ජනතාව හමුවේ තැබිය යුතුයි. මෙන්න අපේ දේශපාලන ආර්ථික සමාජ විදේශ සම්බන්ධතා ප්‍රතිපත්ති වැඩපිළිවෙල. එතකොට මේක කවදාකවත් තනි පක්ෂයකට කරන්න පුළුවන් වෙන්නේ නැහැ. දැන් තියෙන පරිසරය අනුව එය විවිධ කණ්ඩායම්වල එකතුවක් පෙරමුණක්. සංජය 1990 ඉන්දියාවේ බරපතල දේශපාලන අස්ථාවරත්වයක් නිර්මාණය වෙනවා. අවුරුද්දෙන් මාස 6න් ආණ්ඩු අගමැතිවරු වෙනස් වෙනවා. අන්න ඒ අරුබෝධයේ අවස්ථාවේ ඉන්දියාවේ දේශපාලන පක්ෂ 26ක් අභාවප්‍රාප්ත ඉන්දී අගමැති ඉන්දර් කුමාර් ගුජ්රාල්ගේ නායකත්වයෙන් පෙරමුණක් හැදුවා. ඒ පෙරමුණ ඉදිරිපත් කළා ඉන්දියාවේ ජනතාවට කොමන් මිනිමම් ප්‍රෝග්‍රෑම් කියලා. එකෙන පෙරමුණ නිර්මාණය කරන සියලු බලවේගවලට එකතු විය හැකි ආර්ථික සමාජ දර්ශනයක් සහිත වැඩසටහනක්. අවාසනාවට ඒ අසාර්ථක වුණේ නැහැ. මා විශ්වාස කරන්නේ එවැනි වූ වැඩසටහනක් තමයි පදනම් කරගෙන තමයි ජනතාව තමන්ගේ ඡන්දය ප්‍රකාශ කළ යුත්තේ. එසේ නැත්නම් නැවත වරක් මිනිස්සු తాවකාලික දෙයට රැවටුනොත්
මේ අර්බුදය උග්‍රම වෙනවා මිස සමනය වීමත් දකින්නට බෑ. අද තිබෙන අර්බුදය ප්‍රජාතන්ත්‍රවාදය පිළිබඳ ප්‍රශ්නයක් නොවේ. මට ඒක පැති දෙකකින් විස්තර කර ඉඩ දෙන්න. අර ධම්ම කී පරිදි මේ ප්‍රජාතන්ත්‍රවාදය ගැන කතා කරන කවුරුවත් ප්‍රජාතන්ත්‍රවාදය කියන්නේ කුමක්ද කියලා පැහැදිලි කරන්නේ නැහැ. අර මා කලින් කී විදිහට මිනිසුන්ට යන්න බස් නැත්තම් කෝච්චි නැත්තම් එතන තියෙන ප්‍රජාතන්ත්‍රවාදය කුමක්ද? අපි ප්‍රායෝගිකව ආවොත් මේ ප්‍රජාතන්ත්‍රවාදයේ වෙනුවෙන් පෙනී සිටිනව දෙමළ ජාතික සංධානය. මම ජාතිවාදියෙක් නෙමෙයි. නමුත් දෙමළ ජාතික සංධානය ජාතිවාදී. එය 2001 කියනවා LTTE තමයි දෙමළ ජනතාවගේ එකම නියෝජිතය. ඒ එකම නියෝජිතය තමයි අමෘතලිංගම් මරන්නේ. ඒ එකම නියෝජිතය තමයි ලක්ෂ්මන් කදිරගාම මරන්නේ. තිරුචෙල්ලම මරන්නේ. එතකොට ඒ ප්‍රජාතන්ත්‍රවාදීන් තමයි අද කැමර දෙන්නේ ප්‍රජාතන්ත්‍රවාදයෙන් විනාශ වෙලා කියලා. ජනතා විමුක්ති පෙරමුණ 87-89 භීෂණ සමයේදී පාර්ලිමේන්තුව ඇතුලේ බෝම්බ ගහනවා. කීර්ති අබේ වික්‍රම කියන රාජ්‍ය ඇමතිවරයා මේ යනවා. ලලිත් ඇබ්දුල්මදලි නමති සුප්‍රකට ඇමතිවරයා බරපතල විදිහට තුවාල ලබනවා. ඒගොල්ලෝ අද ප්‍රජාතන්ත්‍රවාදය ගැන කතා කරනවා. ඔය කිසිදු බලවේගයක් අර අපි කියපු සාමාන්‍ය ගොවියා, ධීවරයා, කම්කරුවා, ගල් කඩන මිනිහා, පාර වැඩ කරන මිනිහා, තේ දළු නෙළන මිනිහා, රබර් කිරි කපන මිනිහාගේ අවශ්‍යතා ගැන කතා කරන්නේ නැහැනේ. ඔවුන් ඇත්ත ජනතාව, ඔවුන් ධනය උත්පාදනය කරන්නේ. අර ධම්ම කලින් කී පැරදි අපේ නියෝජිත මහජන නියෝජිතයින්ගෙන් බහුතරයකගේ දරුවෝ ඉන්නේ පිටරට. ඒ බංගලිදේශයේ, නේපාලයේ නෙමෙයි සංජය, ඇමරිකාවේ, කැනඩාවේ, නව ශ්‍රීලන්තේ, දරුවෝ විතර ඈ යුරෝපේ දරුවෝ විතර නේ, සමහරුන්ගේ බිරිඳ ඇබරු ඉන්නේ පිටරට. ඒකට ඒගොල්ලන්ට ප්‍රශ්නයක් නැතුව ඇති. සමහරුන්ගේ විවාහ මඟුල් තිබෙන්නේ, දරුවන්ගේ විවාහ මඟුල් තමයි ඇතම් ගැහණු දරුවන්ගේ වැඩිවිය පැමිණීමේ උත්සව තියෙන්නේ ලන්ඩන් නගරේ. නැත්තන් බටහිර යුරෝපීය හෝ උතුරු ඇමරිකානු ධනවත් රටක නගරයක තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේ පිරිසක්ද අපි පාර්ලිමේන්තුවට පත් කරගන්නේ. මම කියන්නේ ඔවුන්ට පැරණි කාලේ වගේ කෝචින් යන්න කියලා. නමුත් ජනතාවගේ දුක හඳුනන ලෙඩක් හඳුනහම මේ රටේ ස්පිටාල් වලින් බෙහෙත් ගන්න දේශපාලුවෝ ටිකක් අපි තෝරගනිමු. මේ රටේ ස්කූල් වල තමන්ගේ දරුවෝ යවන, මේ රටේ විශ්වවිද්‍යාල වල තමන්ගේ දරුවෝ යවන මිනිස්සු ටිකක් අපි පාර්ලිමේන්තුවට තෝරගන්න උත්සාහ කරමු. පළමු වැටේදී මේක 100% කරන්න බැරි වෙයි. නමුත් රටට හානි කර චරිත 100ක් තියෙනවනම් 100%ක් ඉවත් කරන්න පුළුවන් නම් මේ මැතිවරණයේදී මං හිතනවා එය මධ්‍යග්‍රහණයක් කියලා. එනිසා මැතිවරණයකට යමු. මේ මොහොතේ මේ අර්බුදයෙන් ගොඩේම සඳහා ඒ මැතිවරණයේදී දේශපාලන පක්ෂ ජනතාව හමුවේ තබන වැඩසටහන බලල, ප්‍රතිපත්ති දර්ශනය බලල, ජනතාව ඡන්දය දෙන තැනකට ඔවුන් දැනුවත් කරමු. සමාජයේ ඉදිරියෙන් සිටින පිරිස වල කාර්යභාරය වෙන්නේ ඒක. එහෙම නැතුව ස්ටේජ් වල නැගලා ප්‍රජාතන්ත්‍රවාදය විනාශයි කියලා කරන බොරුලතෝණියෙන් මේ ප්‍රශ්නෙට විසඳුමක් හොයන්න බෑ කියන එකයි. දැන් මේ තියෙන අර්බුදයත් එක්ක මේ අර්බුදය හරියට තේරුම් ගන්න ඕනේ ජනතාව. මැතිවරණයක් ආවත් නැවත් අපිට ගන්න දෙයක් නැහැ. ආවත් එහෙම එහි ප්‍රතිඵල ලබා දෙන්නේ ජනතාව. නමස්කාර මහත්මයා, දැන් ජනතාව කොහොමද මේ ගෙවුණු ලැබුණු අත්දැකීම් එක්ක අනාගතේ රට ගොඩනගන්න පෙළ ගැහෙන්නට ඕනේ? මම හිතන්නේ එකක් මේ මොහන් යෝජනා කරපු විදිහ, ඒක තමයි මේ රටේ පාලකයන්ට බාර දීලා ඉන්න බෑ. මොකද අර මොහන් කියනකොට මම අර ටික කාලෙකින් නම් මතු කරන උදාහරණයක්, උපමාවක් මට මතක් වුණා. මහන් ඒක ඒකේ වෙලාව එකතු කරේ නැහැ. ඔබට බාධා කරන එක හැමතිස්සෙම හොඳ නැති හින්දා ධම්ම ඉදිරිපත් කරන්න අපි ගත්තොත් මම මේ ළඟදී ගියා, මේ කොහෙද මේ වැඩමුළුවකට ගියා, මේ මාතර ප්‍රාදේශීය ආණ්ඩුව වල මේ සභිකයින් තමයි, සභාපතිවරු වගේ අය තමයි ඇවිල්ලා හිටියේ. මම ඕගෙන් අහපු දෙයක් තමයි මේ ඕගොල්ලෝට බස් තියෙනවද කියලා. ඒතකොට සමහර මන්ත්‍රීවරු බස් තියන අයනේ. එතකොට මේ ඇහුවට පස්සේ මේ ඒක සභිකෙක් කිව්වා, මේ ඕ මේ මම බස් එකක් කරනවා මෙහෙම හැරෙමෙ කියලා. ඒතර මං ඇහුවා ඒ බස් එකේ ගාන කීයද කියලා. ඒක 160ක් විතර කියලා කිව්වා. එතකොට මං ඇහුවා දවසකට කී දෙනෙක් එක එහෙම යනවද කියලා. උතර කිව්වා 600ක් විතර, ඒ කියන්නේ එකම වාර එක 600ක් විතර එහෙම යනවා කියලා. එතකොට දැන් ප්‍රශ්නේ මොන්නේ, මෙතනින් මං මේ ගලපන්න හදන්නේ අපිත් ඒ 160 බස් මේ දැන් ගොවින් සංස්ථාව ඉස්සරහ පිටින් දැන් ගියොත් අපිට බලන්න පුළුවන්. ඉතින් අර හිට්ලර්ගේ වදකඳුරු වලට කට්ටිය පටවගෙන ගියේ අර කෝච්චි වල, පෙට්ටි කෝච්චි වල, ඒ වගේ තමයි නැග්ගගෙන නෙමෙයි යන්නේ, පටවගෙන යන්නේ. ඒ ඒ ඒ බස්, ඒ වතර බස්සුත් නෙමෙයි, ඒවා ලොරි චැසි වල බස් බොඩි ගහලා මේ හෝමාගමෙන් ස්ටාර්ට් කරනකොට කොටුවට ඇහෙනවා සද්දේ. ඒ වගේ ඒවා බස් නෙමෙයි ඇත්තට. මේක මේ පොදු ජනයාට දීලා තියෙන ඉරණම් මම මේ කතා කරන්නේ. එතකොට
එහෙම ජනයා පටවගෙන එහෙට මෙහෙට 600ක් එහෙට මෙහෙට ගෙනියන වාහනේ වටිනාකම 160යි. සමහරට මේක අලුත් මේක නෙමෙයි මේ සෙකන්ඩ් හෑන්ඩ් මාකටින්ග් එකක් වෙන්න පුළුවන්. 160යි. හැබැයි පාර්ලිමේන්තුවට ගිය මන්ත්‍රීවරයෙක් හරි ඇමතිවරයෙක් හරි එහෙම එහෙ යන වාහනේ වටිනාකම අඩුම ගානේ 140යි. ද මොකද සාධාරණේ? එකෙක් එහෙට මෙහෙට යන ඒ සල්ලි මේ රටේ මිනිස්සුගේ අර බස්වල යන මිනිස්සුගේ සල්ලි. බස්වල පටවගෙන සමහර අසහනකාරයෝන්ගේ තෙරපුම්මට ලක් වෙමින් යන ගැහණුන්ගේ දරුවන්ගේ මිනිස්සුන්ගේ සල්ලි වලින් එයාලා 140ක වාහනයක එහෙට මෙහෙට යන එක්කෙනෙක් 600ක් එහෙ මෙහෙ යනවා 160ක වාහනෙට. මොකද්ද සංජය සාධාරණේ? මොකද්ද ප්‍රජාතන්ත්‍රවාදී? දැන් මේක මේ රටේ ජනයට තේරෙන්න ඕනිනේ. මේක තේරෙන්න ඕනේ. වැල්ලම්පිටියේ පාලම. වැල්ලම්පිටියේ පාලම ගත්තට පස්සේ මං හිතන්නේ ලෝකේ එකම පාලම වෙන්න ඇති බස් නැවතුමක් තියෙන පාලම. ඒ පාලමේ වැටේ මේ මේවත් කැඩලා තියෙන්නේ. මොනවද මේ මේ ආරක්ෂිත වැට? එතන ඉන්න දෙමව්පියෝ සෑහෙන පරිස්සමෙන් ඉන්න දරුවෝ. මොකද පොඩි දරුවෝ කියන්නේ දරුවෝනේ. මේ පැත්තේ කඩාවගෙන යන්න පුළන්නේ හැ පැත්තට. ඒතොර ඒ එහෙම මොකද කියන්නේ අවිධිමත් රටක් මේක. මම වෙන වචනයක් ආවා ඒක මං අර විනයක් ඇතුලේ පැත්තකට ගත්තා. එහෙම රටක් මේක. ඒතර මේ රටේ ජනයත් දැනගන්න ඕනේ මේ පාලක කල්ලි අවුරුදු 87 30 අපිට දීලා තියෙන්නේ මෙහෙම රටක්. දැන් මුං එක පුළුවන් තව රටක් ගෙනියන්න ඉස්සරහට. එනිසා අර මොහන් කීපක හරි අපි නියෝජිතව හදාගන්න ඕනේ පාලකෝ නෙවෙයි. පාලකෝ යටතේ හිටිය අපි ඇති. දැන් මේ රටේ මිනිස්සුන් ඕනේ නියෝජිතව. එනිසා මේ කියන පාර්ලිමේන්තු මැතිවරණ වෙන්න පුළුවන්. පළාත් සභා මැතිවරණ ඕනේ. මගේ යෝජනාව නම් පළාත් සභා කියන්නේ වැඩ කරන ඇති කාලකන්‍යා ආතන් ටිකක් විනාශ අහෝසි කළා දාන්න ඕනේ. ප්‍රාදේශීය ආණ්ඩුව වෙන්න පුළුවන්. ඒ කියන්නේ නගර සභා මහනගර සභා ප්‍රාදේශීය සභා මේ ප්‍රාදේශීය ආණ්ඩුව වෙන්න පුළුවන්. මේවට තෝරාපත් කරලා යවන්න ඕනේ අපි නියෝජිතයෝ. නියෝජිතෝ තෝරාපත් කරලා යවන්න ඕනේ. ඒතර මැතිවරණයේදී මොහන් මම හිතනවා වා කියපු අදහසට මම වෙන පැත්තකින් මේ පොඩි එකතුවක් කරන්න කැමති. වැඩපිළිවෙලුත් දැන් නම් ටිකක් සැකසහිතව බලන්න ඕනේ. මොකද වැඩපිළිවෙලවල දැන් සකසන්න පුළුවන්. මෙහි වැඩපිළිවෙල නෝවේ සකසන්න පුළුවන්. මෙහි වැඩපිළිවෙල යුරෝපයේ සකසන්න පුළුවන්. මෙහි වැඩපිළිවෙල ඇමරිකාවේ සකසන්න පුළුවන්. එහෙම සකස් කරපු වැඩපිළිවෙල තමයි 2015 එළියට ආවේ. ඔව්. දැන් 2015 දැන් තව එකක් මට කියන්න ඕනේ සංජය. 2015 හොඳට සකස් කරපු වැඩපිළිවෙලකින්නේ දැන් සිටින මෛත්‍රීපාල ජනරත්තුමා සහිත මේ කණ්ඩායමම වැඩේට ආවේ. අර කිව්වක හරි මොහන් කියපේක. මමත් පිළිගන්නවා මෛත්‍රීපාල සිරිසේන මහත්මයාට ඉන්න බෑ මේ කණ්ඩායමත් එක්ක. යාදක නොරත රත සමගේ පෑහීමක් නැත. වෙනම දේශපාලන දර්ශනයක්, වෙනම වැඩපිළිලක්, වෙනම දේශපාලන සමාජ ආයෝජනයක්. කොහොමද මෙයාලත් එක්ක ඉන්නේ? මෙයාලා වෙන එකක්. එතකොට ඒ සකස් කරපු වැඩපිළිවෙලනේ දැන් අසාර්ථක වෙලා තියෙන්නේ. ඔව්. ඒ කියන්නේ මෙහි වැඩපිළිලක් නෙවෙයි. ඒක කවුරු හරි කියනවා නම් 2005 වැඩපිළිවෙල මෙහි එකක් කියලා. ඒ තරම් මොකද කියන්නේ? බොරුවක් තවත් නැහැ. ඒක වෙන වැඩපිළිවෙල. හොඳට සැලසුම් කරපු වැඩපිළිවෙලක් සාර්ථක වුණේ ජයග්‍රහණය කිරීමට පමණයි. දේශපාලන සමාජය නඩත්තු කිරීමට ඒක කිසිම ආකාරයකින් අදාළ වුණේ නැහැ. ක්‍රියාත්මක කරන්න බෑ. දැන් ආයෙත් ඉල්ලනවා. දැන් කියන්නේ අපි තානාපතිවරුන්ට කියන්නේ. මේ රටේ පාලකයෝ අපේ ප්‍රශ්නේ කියන තානාපතිවරුන්ට. මොහන් දන්නා තානාපති සේවාව ගැන මට වඩා හොඳට. එක්සත් ජාතික සංවිධානයේ ප්‍රධාන නිලධාරියෙක් කියලා හිටපු නිසා අවුරුදු ගණනාවක්. තානාපතින්ට කියනවා මේ අහවලාවට සලකන්නේ නැහැ කියලා. ඒක නේ ආයෙත් ඉල්ලන්නේ වැඩපිළිවෙල කොහෙන්ද මොහන්? එළියෙන් ඉල්ලන්නේ. එතන හැබැයි අපි මේ අනුතුරුවක් වන්න කැමති. ඒ එළියෙන් ඉල්ලන වැඩපිළිවෙල ආයෙත් මේ රටට ගැලපෙන්නේ නැහැ. ආයිත් අර්බුදයක්. ඒ නිසා මේ රටේ මිනිස්සුන්ට, ගැහැණුන්ට අපි කියන්න ඕනේ කරුණා කළා. මැතිවරණයක් කියලා කියන්නේ නිකම්ම නිකන් ඡන්දයක් දාන්න ඡන්ද පොළට යන එකක් විතරක් නෙවෙයි. රටක අනාගතයක් සහ නැත්නම් රටක ඉරණමක් තීරණය කරන එකක්. ඒ නිසා මහ ජනයාව නම් වඩාත්ම පරිසං වූතුයි මේ සැරේ. හැබැයි මම එක දෙයක් ආඩම්බරෙන් කියන්නම්. මම නවත්වන එක කියලා මේ රටේ තරුණ පරම්පරාව ගැන මට තියෙන ආඩම්බරයක්. ඒකට හේතුව තමයි මේ රටේ තරුණ පරම්පරාව අපේ තරුණ කාලේ වගේ මේ ගොංගඩ කරන්නේ නැහැ. ඒ කට්ටිය දේශපාලන පක්ෂත් එක්ක සම්බන්ධ නැහැ. ඔවුන් දේශපාලන පක්ෂ අප්‍රිය කරනවා. පාලකයන්ව අප්‍රිය කරනවා. ඔය මහලොකු කතා කියන ඉන්නවනේ බොරු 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 විකාරණත්න මේ චරිත ටිකක් මේ සේරම යාල අප්‍රිය කරලා ඒ කටේ වෙනම පැත්තකට යමින් ඉන්නවා. එහෙම නොවුනා නම් සංජය මේ මොහොතේ ලංකාවේ වීදි සටන් අදානග්‍රහයි විදිහට මේ බොරුවට තියෙන පක්ෂත් එක්ක මේ කට්ටිය සම්බන්ධ වෙලා හිටියා නම් අද වෙනකොට ගහමරා ගන්නවා. ඒ ගහමරා ගන්නේ නැත්තේ මේක වෙන පැත්තකුත් තියෙනවා. තරුණ පරම්පරාව නන්නත්තර කරන වැඩපිළිවෙලකුත් තියෙනවා. නමුත් තරුණයන් මේ තියෙන දේශපාලන ක්‍රමයේ ප්‍රතික්ෂේප කරනවා. අපිට එයාලට අඬ ගහන්න පුළුවන් කරුණා කළා. ඔගොල්ලෝ ගස් කපනවට විරුද්ධයි, පාර හොඳට තියනවට කැමති, පරිසරය ආරක්ෂා කරන්න කැමති. හැබැයි මේ පාලකෝ සේරම නැති කරා. ඒ නිසා කරුණා කළා මේ සැරේ ඔගොල්ලෝ බලවේගයක් වෙන්න, ඉත්තෙක් වෙන්න පහකවත් මේ මහජන සමාජයට
හරි හම නියෝජිතයන්ව තෝරා ගැනීම සම්බන්ධව ගුරුහරුකම් දෙන. මං හිතන්නේ එහෙම වැඩ පිළිවෙලකදී මැතිවරණය කියන එක අර පර්ණ මැතිවරණ සම්ප්‍රදායෙන් එහාට ගිහිල්ලා අර මොහන් කියන ආයෙත් පටන් ගමු, නැත්නම් මොහන් කිව්වේ මේ අලුත් තැනකින් පටන් ගමු කියන වැඩේට විශාල උදව්වක් වෙයි. ආසන විනාඩි මොහන් සමරනායක මහත්මයා, දැන් මේ අපි සියලු දේවල් කතා බහ කරන අපිට දැනෙන හැඟෙන දේවල් අපි කියනවා. නමුත් මැතිවරණයක් ආවට පස්සේ ආයෙත් බලය යන්නේ ජනතාවට අර අපි කතා කරා වගේ. ජනතාව රට ගැන හිතිය යුතුයි නේද මීට වඩා අලුත් තැනකින්? පැහැදිලිම ඒක තමයි අපි දෙන්නගේම අදහස් අවධාරණය කරන්නේ. මේකෙදි අපි දැනුවත් ජනතාව බිහි කිරීමේ වගකීම තිබෙනවා සමාජයේ ඉදිරියෙන් ඉන්න පිරිස්වලට. මොකද සාමාන්‍ය ජනතාව එදිනදා ජීවන අරගලයක නිරත වී සිටින්නේ. ඔවුන්ට මේ දේවල් විනිවිද දකින්න අපහසුයි. ඒක සත්‍යයක්, යථාර්ථයක්. එනිසා තමයි ලෙනින් කිව්වේ විප්ලවයේදී මහජනතාවගේ විමුක්තිය උදා කරන පිරිස් එන්නේ ඉහළ පන්තියෙන් කියලා. ඒ කියන්නේ දැනුවත් පිරිස් අතරින් කියලා. ඒ වගකීම තියෙනවා පූජකවරුන්ට, මාධ්‍යකරුවන්ට, විද්වතුන්ට, මේ ප්‍රබුද්ධ කලාකරුවන්ට, සියලු කොටස්වලට. නමුත් ඒ ඔවුන් ඒ වෙනුවට දැන් සත්‍යයෙන් ජනතාව සන්නද්ධ කරනු වෙනුවට මේ මිත්‍යාවල් ඉස්සරහට දානවා නම් ප්‍රජාතන්ත්‍රවාදය, මාධ්‍ය නිදහස, අධිකරණයේ ස්වාධීනත්වය කියන ඇත්තටම මහ පොළොවේ නැති සංකල්ප. ඊළඟට මේ අන්තර්ජාතික ප්‍රජාව කියන්නේ ඇත්තනම් අන්තර්ජාතික චණ්ඩි කල්ලියකට. ඒගොල්ලෝ කවදාකවත් රටවල්වල ප්‍රජාතන්ත්‍රවාදයට උදව් කළා නැහැ. මෙන්න මේ නිවැරදි තැනට යමු. ඒ සඳහා ජනතාවට දැනුවත් කිරීමට කරන්න පුළුවන් දේ කරමු. නිවැරදි මාර්ගය තෝරා ගනිමු කියමින් මම අවසන් කරනවා. සංජය, ඔබට ස්තුතියි. අද සුභාර්ථ සංවාද මණ්ඩපයෙන් කතා බහ කළේ වර්තමාන දේශපාලන තත්ත්වයත් එක්ක අපේ අලුතෙන් හිතන කාරණා පිළිබඳව. අද මේ කතා බහට එක්ුණේ දේශපාලන විචාරක මහාන සමරනායක මහතුමයි, වගේම කොළඹ විශ්වවිද්‍යාලයේ දේශපාලන විද්‍යාව හා රාජ්‍ය ප්‍රතිපත්ති අධ්‍යනාංශයේ ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය සහ ප්‍රජාතන්ත්‍රයේ එකමුතු වේ කැඳවුම් කරු දම්මද සනායක ආචාර්යතුමන්. දෙදෙනාට බෙහෙම ස්තුතියි මේ වටිනා කාලය අපට ලබා දුන්නාට. ඔබ ස්තුතියි සංජය, ඔබටත් මේ කාර්යමණ්ඩලයටත් ගොඩාක් ස්තුතියි. අද සුභාර්ථ සංවාද මණ්ඩපයේ නාද සංකලනය ප්‍රභා වීරසූරිය, මම සංජය මදුසංකමතුමුණි, සුභාර්ථ නිෂ්පාදනය ඩිලාන් සමීර ගොඩිකාර. ඔබට සුබ දවසක්. දැනුම ලබා ගමු උදෑසනකසේ, සිතැඟි වඩාලමු දිය ඇල්ලකසේ. සුභාරතී, සුභාරතී. වෙලව දසනටයි මේ ස්වදේශීය සේවය.